My friends, ඉතින් අද අපි රේස් මොඩ් එකක් තමයි යන්න යන්නේ. ඉතින් යාළුවනේ බස් එක නම් මොඩිෆිකේෂන් දාගෙන ඉවරයි. අයියෝ ඇඩ් ප්ලේ වෙන පොඩක් ගහලා. හෙලෝ ඉතින් යාළුවනේ ඉතින් අපි අනි ස්කින් එක නම් දාන් ඉවරයි. ඉතින් අපි ප්ලේ යන් කොහොම හරි ගහන මැච් එක ගහනවම තමයි. අද බලපන් එක උන් නැත්තම් ඉතින් යාළුවනේ තව මං ඉතින් මේ වීඩියෝ කියන්නත් ආවේ අපිට තව හරියටම දවස් දෙක තුනක් විතර වීඩියෝ දාන්න නම් වෙන්නේ නෑ යාළුවනේ. මොකද කිව්වොත් අපේ ෆෝන් එක පොඩි ප්‍රශ්නයක් වෙලා ඒක හදන්න තමයි යාළුවනේ. මේක ඩිස්ප්ලේ එක මගේ අතින් ගියා. ඉතින් ඒ හින්දා යාළුවනේ වීඩියෝ දාන එක තව සතියක් විතර පරක්කු වෙයි කමක් නෑ. අපි කොහොම හරි ඉතින් ආයෙත් චැනල් එක ගොඩ දාගමු. ඉතින් යාළුවනේ ආවා පොට්ට කඩා පොට්ට කඩා අම්මට සිරි රේස් එක පදින්න තියෙන්නේ. හරි යාළුවනේ අම්මා අන්න යනවා අරුන් දෙන්න ඕයි. CTV කාරය වරහන්කෝ. ඕගෙන් ගිහින් හරි යන්න අපි ඉතින් කොහොම හරි ගේම ගහනවා බය වෙන්න එපා මල්ලි. අපි ප්‍රයිවට් එක ගැන තීරණය කරන්න ඕනේ. දැන් CTB නොපෙනී යනවා මට පේනවා. CTB නොපෙනී ගියා. දැන් ප්‍රයිවට් ටික නොපෙනී යනවා. ඉතින් යාළුවනේ අපේ ට්‍රක් ගේම් එක කොහොමද යනවනේ අපි ඉතින් කොහොම හරි පස්සේ සල්ලි හොයාගෙන ට්‍රක් ගත්තා. සල්ලි යනවා. දැන් ඉතින් අපි ප්ලේ 2 පාස් it නන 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 නන. ඉතින් දාගත්තේ යාළුවේ පළවෙනි එක නම් අපි රන්දපුරේ පාර යන්නේ හැමෝම දන්නවා. ඉතින් මේ පාර ඔන්න සිරිපාද යන සිරිපාදේ. ඉතින් යාළුවනේ අපි යනවා වීඩියෝ එක නම් එච්චර දික් වෙන්නේ නැති වෙයි. අනේ වීඩියෝ විනාඩි 4ක් 5ක් වගේ දික් වෙයි. අන්න ඒ වගේ තමයි සීන් එක වෙන්නේ. කෝ බං CTV කාරයා පේන්නත් නෑ මූ යරලානේ. මං රන්දපුරේ පාරේ යාළුවනේ භීෂණ ඉතින් පේනවනේ. ප්‍රයිවට් CTB යන් දන්න ඉතුරු කෑල්ල කියන්න කැමති නෑ. අන්න යනවලු අන්න යනවා. යල්ලේ ඕ ඔක ආ කොහොමද වැඩ පස් කරා. හරි යාළුවනේ පාගනවා. මේක එච්චර දිග වෙන්නේ නැති වෙයි වගේ බං වීඩියෝ එක. ගහන්න යාළුවනේ. ඉතින් අපි යාළුවනේ ට්‍රිප් එක ඉවර වෙලා පොඩි රූට් එකක් ඊට පස්සේ රන්දපුර ටවුන් එන්නත් ඕනේ. ට්‍රිප් එක වැගුවා. රන්දපුර ටවුන් පාස් වුණා. මේ එන්නේ මොනරාගල සිටි. නෑ මොනරාගල මං දන්නේ නෑ මේ පාර කොහෙද කියලා. පොඩ්ඩක් යනවා. මොකද සැප නැවේ සැප යාම ඉතින් අය. කොළඹ යන්න ඕන කොළඹ කොළඹ. කොළඹ යන්න ඕන යාළුවනේ බස් එකේ දැන් මේ ගිහින් ඔහොම අපි ඉතින් ට්‍රිප් එක නෙමෙයි මේක රේස් එකක් යාළුවනේ. අපි ඔහොම ඉතින් ගිහිල්ලා යාළුවනේ කොළඹටම යන්න ඕනේ. අද පෑගිල්ල යාළුවනේ වට ගන්න ගමන් මේ තව ටික දුරකින් යාළුවනේ මේක ඉවර වෙනවා. රේස් එක අපි ඔට්ටු එතෙන්ට. ඔය විනාඩි 5ක් විතර යනවා බං එතෙන්ට යන්න. දැන් විනාඩි 3යි ගානක්. යාළුවනේ එකම වේගයකට යන්නේ. වැටුණොත් වැටුණා තමයි කුඹුරකට. හැප්පුණොත් හැප්පුණා තමයි වාහන නැති හින්දා හොඳයි. යාරේ. ඒ පානාව යන ඇවරන හරි වගේ පුකේ ගිහිල්ලා නේ යාළුවනේ. එයාත් එනවා. හරි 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 ෂොට් ඉදි. එන් කොල්ලනේ ඉතින් අපි දින්නා. ඉතින් යාළුවනේ අපි ඔහොම කොළඹටත් අම්මට මොළට කොළඹට දාගෙන කියන්න. හෙලෝ ෆ්‍රෙන්ඩ්ස් ඉතින් ඔන්න කොළඹට ළඟා වුණා යාළුවනේ ලෝඩින් ඉතින් කොළඹ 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 කට්ටිය යන්න ලෑස්ති වෙන්න යන්න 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 කොළඹ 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 යන්න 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 නගින්න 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 අයි කෙලින්ම ඉතින් යන්න දැන් ඉතින් කළුතර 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 කොළඹ කළුතර කොළඹ කළුතර කොළඹ කළුතර යන්නේ නගින්න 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 ඉතින් කට්ටිය නැග ගන්නවා ඉතින් යන්නේ ඒ කියලා තියෙනවා. යන්න ඉස්සෙල්ලා අපි තම්නේල් එකක් හදාගන්න ෆොටෝ එකක් ගහගන්න ඕනේ. කොළඹ තියෙයිද දන්නේ නෑ නේ බං. මෙතන ලස්සනට පිටිපස්සක් ගහලා ඉතින් ෆොටෝ එක හදාගමු. තම්නේල් දාන්න. බ්‍රේකින් පාර කොහොමද? යාළුවනේ මෙතන කොහොම ලත වෙන්න ඕන අපිට පැයක් පැයක් ගන්න විනාඩි 10ක් උපරිම ලත වෙන්න වෙයි. ඉතින් දැක්කනේ යාළුවනේ අපි ඉතින් ප්‍රයිවට් නම් කිසි ගේමක් තිබ්බේ නෑ. අපි ඒකෙත් තමයි යාළුවනේ. CTV එකට පැද්දෙන රේස් එක අපි. අපෙන් ගේම් ඉල්ලන්න එන්නේ නෑ CTV අය. අය අපි ගැන කවුද කියලා දන්නව නම් අය. කෙලින්ම අය සුපිරි රේස් එකක් පැද්ද ඔකේ ෆොටෝ එකක් ගාගමු. හරි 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 පස්සේ යන්. ඒ ස්ටාර්ට් කරන්න. අනේ ඌ ඊයේ හෝන් එක ගන්නවට බං අර පිස්සා මං දන්නේ නෑ අප්පා. ඒ බා නෑ බං අපේ පැත්තෙත් මිනිස්සු ඉන්නවා ඔය එහා පැත්තෙම කරකවලා ගමුනේ. යනවා මචං. මචං යනවා අපි. ලොක්ක යනවා. අන්න ඇදුනා නෑ නෑ ඒකත් ඇදෙන්නේ නෙමෙයි. ටැන් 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 අපේ ගෙදර තියෙන්න බං ඔතන ඔය. බස් එක තියෙන ස්ටෑන්ඩ් එක ආවත් ගෙදර තියෙන්නේ. මට ඔතනින් එන්නේ යාළුවනේ ලොං කුළුණ පාස් කරගෙන ඔක්කොම පාස් කරන් තමයි අපි එතෙන්ට එන්නේ. යාළුවනේ ඔතනින් බස් එක නවත්තමු ලස්සනට පාරෙන්. ඊපස්සේ අපි ඉතින් මේක තම්නේල් හදන්න සුපිරි ෆොටෝ එකක් ගහගන්න ඕනේ. ඉතින් දුවමු මිතුර දුවමු දුවමු මිතුර මිතුර දුවමු දුවමු මිතුර දුවමු. මේ බස් එකට ඉන්නකම දුවමු මිතුර දුවමු දුවමු මේ බැකෝ එකක් කරනවා වගේ බං. දුවමු මිතුර දුවමු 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 මිතුර දුවමු. බස් එක නම් බස් එක දැන් කෙලින්ම දැන් ඉතින් කොළඹ තමයි නවාතැන් පොළ. අන්න එච්චර දුර යන්න වෙන්නේ නෑ ගෙදරටම තමයි යන්නේ දැන්. කාගෙනවා දොර වහපල්ලා. ආ මියෙන් අර අංකල් ඉන්නවා දුර මචං යනවා හරි සැලූට් එක පුර ගහනවා හරි හරි හරි. ඉස්සර අනිත් දැල්ල ගදී. පැසෙන්ජර් බද්ද ගැනිල්ලකින් තොරව වාහන ඩ්‍රයිවිං කරනවා මම අද. රෑ වෙනවා යාළුවනේ අතන්ට යද්දි නම් අපි සීට් එක අන්න දැක්කා CTV එක බෑග් වදින් අපිත් එහෙම හරි මචං. හරි සෝරි සෝරි හැප්පුණා. ආන් යනවා. ගේ ළඟට යනම් ඉතින් අපිට රූට් එක තියෙනවා කන්න. කොළඹින් බස්සන්න වෙනවා. කළුනේ ඔක පාස් කරාට පස්සේ බස්සනවා. පේන්න ඕන. නා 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 අපේ පොට්ට කරන් ආවා යාළුවනේ. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකෙන් සෙට් වෙනවා. අලුත් වීඩියෝ එකකින් ඊළඟ අලුත් වීඩියෝ එකෙන් සෙට් වෙනවා. ඉතින් අදට සමු ගන්නවා. ඉතින් අපි ඉතින් පොට්ට දාගමු නේ නෙළුම් කොළ පොඩි සංකල ටික ඉන්නවා. හරි එහෙනම් ඊළඟ දවසේ සෙට් වෙමු. බායි..